Hi guys. Hi guys. Hello. අපි අද ගොඩක් කාලයකට පස්සේ අපි අද හදන්නේ සුපිරිම බර්ගර් එකක් ලංකාවේ තියෙන රසම චිකන් බර්ගර් එක තමයි අද හදන්නේ හෝම්මේඩ් චිකන් බර්ගර් එක. ඒ රාගේ. අද මම තමයි ෂෙෆ්. හෙල්පර්. කිචන් හෙල්පර්. ඉතින් කොහොමද අපි ටක් ගාලා වැඩේ යන්නේ? ඔව් වැඩි කතා නැතුව අපි දැන් සෑහෙන බඩගින්න ඉන්නේ ටක් ගාලා හදාගෙන කන්න තමයි ඉන්නේ. අපි බලමු මොනවද ingredients කියලා. බලන්න දැන් තියෙන දේ අපි ටක් ගාලා පෙන්නන්න ටිටින් ගා. හරි අපි යමු වැඩේට. ඉතින් help තමයි අද ingredients කියන්නේ ඔයගලන්ට. හරි විතර දෙනවා මුලින්ම අපිට burger bun අරන් තියෙනවා. ස්පාරකින් ගෙනාවේ. හරි මේ sponsor main sponsor Edinburgh and Spa. tomato sauce oyster sauce ටිකක් soya sauce ආයෙ චුට්ටක් අන්තිම ටික තියෙන්නේ. අන්තිම ටික ගම්මිරිස් ටක් ගාලා මිරිස් කුඩු ලුණු chicken chicken ලුණු අරගෙන ටිකක් වනේ. තක්කාලි සුදු ලුණු සලාද කොළ. හරි තවද ඒ ටික තමයි පොල් තෙල් ඊට පස්සේ ඕනේ පෑන් එකක් අවශ්‍යයි. ඊට පස්සේ ඕනේ මම වගේ සුපිරි ෂෙෆ් කෙනෙක් ඕනේ නම් මේක හදාගන්න. හරිද? ඔන්න guys බලාගෙන ඉන්න ශනිකව මේක හදලා දාන්නේ. Wild cookbook. ඔන්න wild cookbook ඇවිල්ලා ඉන්නේ ලුණු උඩ දාලා. හරි wild cookbook ඇවිල්ලා ඉන්නේ දැන් මේ කපලා තියෙන්නේ. හරිද? දැන් අපි බර්ගර් එකට මුලින්ම ලුණු ගෙඩි කපා ගන්න ඕනේ මේ පැත්තට. ඒ කියන්නේ මේක නිකන් රවුන්ඩ් හිරින විදිහට ලස්සනට කපා ගන්න. ගෑනු ළමයින්ට බෑ ලස්සන. මෙහෙම ලස්සනට රවුන්ඩ් කපා ගන්න. රවුන්ඩ් ටිකක් තියාගන්න. ඒක ඇති. chef ලුණු කපනවා මම බලන් ඉන්නවා. තක්කාලි රවුන්ඩ් කපා ගන්න. එහෙනම් ලොකු ගෙඩි ගන්න. පොඩි ගෙඩි. හරි අපි දැන් මේකේ බර්ගර් එකේ පැටි එකට පෙන්නනු මෙතන ලුණු ටිකක් චොප් කරගෙන තියෙනවා සුදු ලුණු ටිකක් චොප් කරගන්නවා මේකට තව ඕන එකක් ඔයගලන්ට කැමති එකක් දාගන්න පුළුවන් අපි දාගන්නේ මේ දෙක චොප් කරලා චිකන් එකක් චොප් කරලා චිකන් එකට මික්ස් කරලා තමයි අපි පැටි එක හදන්නේ පැටි එකත් අපි හදනවා රෝල් කරලා ඊට පස්සේ බෝල කරලා බෝලත් හරලා තමයි පැටි එක හදන්නේ බලාගෙන ඉන්න ඉස්සරහට අපි කොහොමද පැටි එක හදාගෙන යන්නේ කියලා හරි අපි චිකන් බ්‍රෙස්ට් එක තමයි අරන් තියෙන්නේ චිකන් බ්‍රෙස්ට් එක අරගෙන අපි මේක මෙහෙම පොඩියට චොප් කරගන්නවා මෙහෙම කපලා පොඩි කෑලි වලට කපලා ඒක චොප් කරගන්නවා කපලා ඊට පස්සේ මේකත් මෙහෙම පොඩියට චොප් කරගන්නවා හරි මේක සෑහෙන්න පොඩි වෙන තරමට තමයි හොඳ නිකන් අර අම්බරලා වගේ ගත්තා වගේ ගන්නට අපි චොප් කරගන්න ඕනේ මේක. හොඳට කැපෙන පිටියක් පාවිච්චි කරන අපි වගේ චොප් කරගන්න. ළමයි දැන් මට බඩගිනි. chef අපිට තව කොච්චර වෙලා යනවද මේක හදලා ඉවර වෙන්න? අපි තව විනාඩි 5න් හදලා ඉවරයි. බලමු. හරි අපි දැන් චොප් කරගත්ත චිකන් ටිකයි ලුණු ටිකයි ටික තියෙනවා. අපි දැන් මේකට දාගන්න ඔරිජිනල් සෝස් ටිකක් තියෙන සෝස් ටික ඔක්කොම දාගන්න චුට්ට හරි මම චුට්ටක් දාගන්නවා ඊට පස්සේ අපි දාගන්නවා මේකට සෝයා සෝස් ටිකක් පොඩ්ඩක් හොල්ලා දාගන්න සෝයා සෝස් දාකට පොඩ්ඩක් දාගන්න එහෙම ඊට පස්සේ අපි දාගන්නවා ගම්මිරිස් කුඩු ටිකක් අපි ස්පයිසි කන නිසා පොඩ්ඩක් දාගන්නවා ඊට පස්සේ ගම්මිරිස් කුඩු දාගන්නවා මොනවද සුදු පොඩ්ඩක් දාගන්නවා මොනවද කියලා දන්නේ එහෙනම් ෂෙෆ්ලා එහෙම නම් දන්නේ නැහැ එළිය එහෙම කහ පොඩ්ඩක් දාගන්නවා කහ දාගන්න ඊට දාගන්නවා මිරිස් චුට්ටක් ඒ ඕනේ මේ පොඩ අත දිගමදි කිස්සක් තියෙනවා මෙහෙම මේක චුට්ටයි දෙන්නේ හරි මේක දාගන්න අපි දාගන්නවා ලුණු කුඩු චුට්ටක්
අපිට තව එකක් අමතක වුණා ඇත්තටම දෙහි පොඩ්ඩක් දාගන්නත් ඕන. මේනේ අපේ රොයි. එයා කට් කරනවා. රොයි මොනවද කන්නේ? අපි දැන් මේ විදිහට අනාගත චිකන් ටික පොඩක් ලස්සනට බෝලයක් ආකාරයට හදා ගන්න ඕන අපේ පැටි එක. බෝලයක් හදාගෙන බෝල හදා ගන්නයි තියෙන්නේ. ඊට පස්සේ අපිට එහෙනම් ලේසි ස්ටෙප් එකක් තියෙන්නේ මේ බෝල හදාගත්තට පස්සේ පෑන් එක රත් වෙන දිනවා. පෑන් එක රත් කර ගන්නවා අපි. ඒක මොකද ගන්න රත් වෙලා තියෙන්නේ. හරිද? අපි හදාගත්ත ජින්ජර් බීස් ටික මේ තියෙන්නේ. මෙහෙම අරගෙන අපි දැන් බෝල කරලා තියෙන්නේ. එහෙම ලියලා. හරිද? දැන් පොඩ්ඩක් කලා ගන්නයි වෙන්නේ. මේක අතින් කරන්න පුළුවන්. ඒක තියන්නේ නැහැ. අතින් කරන්න පුළුවන් පොඩ්ඩක් මේ කලා ගත්තට පස්සේ වෙන්නේ. අරගෙන ගියේ. මෙන්න කලා ගන්න. හරිද? ඉන්නේ ඔන්න පැටි එක හරි මේක ලස්සනට රවුමට තලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට ඉන්ටර් වැඩි ගන්නකො හරි අන්න හරි අපි තව බෝලයක් දාලා බලමු මෙන්න මේක දාගන්න හරි ඉන්ටර් එක කරන්න ඔය බර්ගර් බන් එකේ සයිස් එකට මේක ෂේප් එකේ තලා ගන්න මේක සුට්ටක් පොඩි වෙනවා මේ තාරිය ෆ්‍රයි වෙනකොට මේ චුට්ටක් පොඩි වෙනවා. මේ ඉන්දර උඩ අඩු කරගෙන ගාලා යනවා. දැන් අන්තිම එකක් තමයි දැන් මේ වෙලාවේ හොඳ සුවඳක් යනවා. කටට කෙලදුන සුවඳක් තමයි එන්නේ. මේක අපි දාගත්ත ගමන් පොඩ්ඩක් කලා ගන්නවා ලස්සනට නැත්නම් අපි රෝල ගන්න කෝට් එක දෙන්න. शेप शेप पेनाने शेफ की रहास इंग्रेडिएंट्स එක මේ කියන්නේ රහස් අපි මේක දැම්මේ නැහැ වීඩියෝ එකේ ඇත්තටම දාන්න බෑ අමතකුණා සිසිලි දාන්න ඕනේ බර්ගර් හදනකොට ස්කේල් ටිකක් තියෙනවා ඒ හරියට තියෙන්නේ හරි අපි දැන් ගින්දර අඩු කරලා පෑන් එකේ ලිපේ ගින්දර අඩු කරලා ලිපේ අඩු හරි අපි ගින්දර ටිකක් අඩු කරගෙන මෙන්න මෙහෙම බර්ගර් බන්ස් ටික පොඩ්ඩක් ක්‍රිස්පි වෙන්න පොඩ්ඩක් තාම නෑ ක්‍රිස්පි වෙන්න ඕන මෙන්න මේ ගානට වගේ මෙන්න මේ ගානට ගාන පොඩ්ඩක් පුච්ච ෂෙෆ් දැන් මේ කරන්නේ අපි මයොනයිස් ටිකකුයි ටොමැටෝ සෝස් ටිකකුයි එකට දාලා මික්ස් කරලා මෙන්න වගේ පොඩි පේස්ට් එකක් හදාගන්නවා. අපි මයොනයිස් ඉවරයි තව මයොනයිස් ටිකක් වෙන්න ඕනේ මේක. වගේ හදාගන්නවා. ඊට පස්සේ අපි අර පුරුස්සාගත්තු බර්ගර් ටිකක් බර්ගර් බන් එකක් අරගෙන මේ පොඩ්ඩක් මෙහෙම ගාලා පොඩ්ඩයි ගන්න වැඩි ගන්න පොඩ්ඩ හේතු විදිහට කන්නේ. ගාලා ඊට පස්සේ අපි මේකට තියාගෙන ලස්සනට ලස්සනට ලැටිස් කොළ ටිකක් තියාගෙන ලස්සනට මොනවද එහෙම කන්න බෑ බඩගිනි දැන් අය සාදවලට තියාගන්න හරි ඊට පස්සේ ලස්සනට හොඳ බර්ගර් පැටියක් අරගෙන තියාගන්නවා ඊට පස්සේ අපි බලයිත් චීස් ස්ලයිස් එකක් දාලා ෂෙෆ් ගේ රස රහස පැටි එකේ තියෙන්නේ ඩාඩියක් දාලානේ ෂෙෆ්ට ආදිය දාලා පැටි එකක් අරගෙන ලස්සනට මේකට එදා ගන්නයි තියෙන්නේ එහෙම මෙන්න මේ ලස්සනට දාගෙන හරි ඊට පස්සේ අපි මේක ලස්සනට හදන්න කැල් ටිකක් ලස්සන තියාගන්න කැල් ටිකක් දාලා තක්කාලි ටිකක් මෙහෙම තියාගන්න ලස්සනට හරි ඊට පස්සේ උඩ එකෙන් වහගන්න
අය ලස්සනට. අපේ මිනි බර්ගර් එක ගෙදර හදපු. ලස්සන තියෙනවා. right. තව එකක් අතර මිස් වුණා. ස්පෙෂල් බර්ගර්ස් දෙකක් අපි පොඩ හදාගන්න. ඒක පොඩ අන්තිමට තමයි වෙන්නන්නේ. ඒකට තමයි පොඩි ඉන්ග්‍රීඩියන්ට් එකක් ඇඩ් කරනවා උඩින්. ලස්සනට. ඒක දාලා අන්තිම බර්ගර්ස් දෙක ඒ විදිහට හදලා පෙන්නනවා ඔයගලන්ට. හරි අපි දැන් එක්ස් එක හදාගෙන තියෙනවා මේවා වෙලා දාන්න. ස්පෙෂල් මොකද්ද ස්පෙෂල් බර්ගර්ස් දෙක එනවා. විතරේ ගන්නේ විතරේ. ගත්තා. තමයි කිව්ව තොප්පි දෙක. ඔලු නැති බර්ගර්ස්. ඒක ස්පෙෂල් වෙන්නේ. ඔන්න මෙහෙම නල්ලා මෙන්න එහෙම වහගන්නයි දෙන්නේ. හරි ජූස් බේරන දැක්කද? එහෙම දාගෙන හරි දැන් අපිට රස බලන්නයි දෙන්නේ. හරි අපි දැන් රසම වසර හදාගත්ත බර්ගර්ස් ටික කාලා බලන්න හදන්නේ. ඉතින් මම කියන්නේ මුකුත් කියන්න ගන්නේ මේක පේන්නේ. ඒකනේ මම බේරේ. හරි ඒක ඔයා කවන්න අනිත් බේරේ. ඒක කන්න ඉතින් ඒක බේරිච්ච ටික වань. ඒක මේක බේරිච්ච. හරි දෙන්නකෝ දෙන්න. try it. Wala naman. Ini kan? Makna 10 අටක් වගේ දෙන්න පුළුවන්. මේව ගන්න දෙනවා. ආවම පැටි කෑම. මොනවා පැටිය? කොහොම පැටිය? පැටි පැත්තට ගිහිල්ලා අයියෝ. හරියට කාලා පැටි කාලා කියන මොනවද කියන්නේ? මේක බලන් ඉන්න බෑ හැබැයි බඩගිනි. Nào đi mà coi thế Rồi cái này đấy hari අපි ඉතින් මේ කාලේ වල කරනවා ඔයගොල්ලෝ ඉතින් ගෙදර ඉඳන් ආතල් එකේ නිකන් ඉන්නවා මේ වගේ බර්ගර් try කරලා බලන්න හැමදාම කඩේ ගිහිල්ලා කන එක ගෙදර ඉඳන් තමන් හදලා තමන් කාලා ඒක රස විඳලා බලන්න නේද අර කොහොමද ඇඩ්වයිස් එක හරි ඉතින් අපි දැන් කරනවා ඔයාලා කොහේ එකට වඩා තරහම එක නිකන් ස්ට්‍රීට් බර්ගර් ඊට පස්සේ ෆාස්ට් එක බර්ගර් ඉන්න හරියට නෑ බර්ගර් කින් ඊට පස්සේ තව තින් බර්ගර්ස් කොයි ගන්නද ඔයානින් දාන්න හරි අපි වීඩියෝ එක විතර ගෙට් කරලා අපි එතනින් එහාට සංවාදේ අපි දෙන්න ගෙනියන්න okay guys එනවා ගලන් සතුටින් පරිස්සමෙන් ඉන්න bye bye